ඔයාගේ ජීවිතේ වැදගත්ම තීරණය ගන්නේ උසස් පෙළින් පස්සේ ඔයාගේ උපාධිය, එහෙම නැත්නම් ඔයාගේ ප්‍රොෆෙෂනල් එක්සෑම්ස්, එහෙම නැත්නම් ඔයාගේ බිස්නස් එක පටන් ගැනීම, මේ වගේ තීරණයක් ඔයා ගන්නවා වෙන්න පුළුවන්. ඔයා ඒ තීන්දුව තීරණය ගන්න ඕනේ හරියටම දැනගෙන හරියටම තේරුම් අරගෙන. මේ හරියටම දැන ගැනීම හරියටම තේරුම් ගන්න ඔයාට හම්බෙන ස්වර්ණමය අවස්ථාවක් තමයි මැයි මාසේ 16, 17, 18 දවස් තුන ICBT campus එක Edu Expo ප්‍රදර්ශනය. මේ අධ්‍යාපනික ප්‍රදර්ශනයක් විතරක් නෙමෙයි. මොකද ICBT ඇත්තටම ලීඩර් කෙනෙක් අවුරුදු 25ක් තිස්සේ ඒගොල්ලෝ මේකේ ක්ෂේත්‍රයේ ඉඳලා සාමාන්‍ය ළමයි 20,000ක් විතර ඉගෙන ගන්න තැනක්. එක අවුරුද්දක දැවැන්ත අධ්‍යාපන ආයතනයක්. ඒකින්ද තමයි මේ එක්සිබිෂන් එකට එන්න කියලා කියන්නේ. බලන්න අවස්ථාවල් දිහා මේ දවස් තුන මගහැරව ගන්න එපා. ඒ දවස් තුනෙන් එක දවසක් හරි තෝරගෙන ඒ දවසට එන්න එඩියුකේෂන් එක්සිබිෂන් එකේ හරිම දේ අරගෙන යන්න.